සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් ඔයා අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගේන තවත් ඊමණේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ යාළුවනේ airdrop එකක්. ඉතින් මේකේ ගොඩක් විශ්වාසයෙන් වැඩ කරන්න පුළුවන්. ඉතින් මම ඒකට අදාළ payment proof ඔයාලට වීඩියෝ එක අතරතුර පෙන්නන්නම්. ඒකෙන්ද වීඩියෝ එක කිසිම තැනක් skip නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක ඉවරන කාලේ ඇඳලා හිටියොත් ඔයාලට පුළුවන් යාළුවනේ මේ airdrop එකෙන් වැඩ කරන්නේ කොහොමද මේක විඩ්‍රෝ ගන්න කොහොමද මේ හැමදේම දැනගන්න. ඒකින්ද වීඩියෝ එක ස්කිප් නොකර වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මුලින්ම මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් යාළුවනේ මතක් කරන්න ඕනේ ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් මේ වගේ අලුත්ම තොරතුරු ඔයාලා දැනගන්න කැමති නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තේ මතුවෙන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු තැනින් notification එක මාර්ගයෙන් මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ට මේ තොරතුරු දැනගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට හිතන අදහස් ඔයාලට ඇති වෙන ගැටලු හැමදේම මතක ඇතුව පහළ comment section එකේ comment කරන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ airdrop එක ගැන හැමදේම. හරිත යාළුවනේ සුපුරුදු පරිදි ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන තැන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදියට පින් කරලා මම මේ සයිට් එකේ link එක ඔයාලට දාලා තියන්නම්. ඉතින් ඔයාලට ඒ link එක press කරලා මේ airdrop එකට සාර්ථකව ඇතුළත් වෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ඇතුළට ගිහින් ඒ දේවල් කතා කරන්න කලින් මම ඔයාලට මුලින්ම මේකේ මම අර කලින් සඳහන් කරපු විදියට මේකේ ගත්ත withdrawals ඔයාලට පෙන්නන්න යාළුවනේ. ඉතින් මේ තියෙන්නේ මේකෙන් ගත්ත withdrawals. ඉතින් ඔයාලට පැහැදිලි ඇති මේකේ මම මේ අන්තිමට ගත්ත withdraw එක මේ පේනවා ඇති ඔයාලට 3 වෙනිදා අගෝස්තු 3 වෙනිදා අද 10:20 තමයි මේ විඩ්‍රෝ කරන් තියෙන්නේ. ඉතින් මම ඔයාලට අද කතා කරන්න මේ baby dog කියන coin එක earn කරගන්න විදිය. ඉතින් ඔයාලට පැහැදිලි ඇති withdraw successful approved කියලා. මෙන්න මෙච්චර විශාල coin ප්‍රමාණයක් මෙයාලා මේ withdraw එක ලබා දීලා තියෙනවා. ඒ වගේම මේකේ ඔයාලට මෙතන උඩත් සඳහන් වෙලා තියෙනවා අද 3 වෙනිදා 10:19ට ගත්ත withdraw එකක්. ඉතින් ඒ වගේම මෙතන 10:18ට 10:18 10:16 අද ගත්ත withdraws තමයි යාළුවනේ මේ ඔක්කොම. ඉතින් මේක සාර්ථකව ගේම් කටයුතු ගෙනවා. ඉතින් දැනට මේක ගොඩාක් අඩු මිලකට තමයි තියෙන්නේ. ඒක හින්දා තමයි මෙයාලා මේ මෙච්චර ලොකු coin ප්‍රමාණයක් මේ ලබා දෙන්නේ. ඉතින් මේවා අපි එකතු කරලා තියාගත්තොත් එහෙම ඉතින් ඉදිරියේදී මේ මිල වැඩි වෙද්දි මේකෙන් අපිට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මම මුලින්ම ඔයාලට මේක විශ්වාසය ඇති වෙන්න තමයි යාළුවනේ මෙන්න මේ payment proof ටික මම පෙන්නුවේ. ඒකින්ද ඔයාලා බය නැතුව මේකේ වැඩ කරන්න. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේකේ කොහොමද වැඩ කරන්නේ, කොහොමද withdraw එක ගන්න, withdraw එක ගන්න මොනවද අවශ්‍ය වෙන්නේ, මේ හැමදේම මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් දැන් මම යන්නම් මේකේ main site එකට යාළුවනේ. හරියට යාළුවනේ ඔයාලා පහළ කමෙන්ට් එකේ තියෙන පින් කමෙන්ට් එකේ තියෙන link එක press කරලා ආවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ වගේ start කියලා බටන් එකක් ඇති. ඉතින් ඔයාලා දන්නවා airdrop කරන කට්ටිය. ඉතින් මේ බටන් එක මේ විදිහට press කරන්න ඕනි. ඉතින් press කරපුවම මට නම් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. මොකද යාළුවනේ මම මේකට දැනටත් සම්බන්ධ වෙලා තියෙන හින්දා. ඉතින් ඔයාලට යාළුවනේ මෙන්න මේ baby dog කියන මේකේ ඔයාලට එයාලගේ channels 3කට join වෙන්න විතරයි යාළුවනේ තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාලට message එකක් ඇවිල්ලා තියෙන channel 3 links 3. ඉතින් ඔයාලට තියෙන්නේ ඒ channel ඒ link එක press කරලා ඒක join කියලා press කරන්න තියෙන්නේ. ඒකල back වෙලා ඒ විදිහට ඔයාලට ඒ channel 3ට join වෙන්න විතරයි යාළුවනේ තියෙන්නේ. join වුණාට පස්සේ ඔයාලට යටින් පෙන්නයි කොළ පාටින් checking කියලා බටන් එකක්. ඉතින් ඒක press කරාට පස්සේ ඔයාලා මේ airdrop එකට සාර්ථකව සම්බන්ධ වෙනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි මෙතන ඉන්ටර්ෆේස් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා ආපු ගමන් මෙතන මෙයාලා බෝනස් එකක් ලබා දෙනවා. ඉතින් මේ බෝනස් එක ප්‍රෙස් කර ගන්න ඕනේ යාළුවනේ. මෙන්න මේ ප්‍රෙස් කරපුවාම මේ විදියට ඔයාලගේ ඒ බෝනස් එක ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මෙතන your balance කියලා මගේ මේ ප්‍රමාණය තියෙන්නේ. මම මේකට කලිනුත් මේකේ බෝනස් එකක් ක්ලේම් කරලා තියෙන හින්දා ඉතින් මෙච්චර ප්‍රමාණයක් මෙයාලා මගේ බැලන්ස් එක විදියට දැනට baby dog coins මට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන යාළුවනේ ඔය ටික කරගන්න විතරයි. ඉතින් එතකොට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට මේකේ මේ coin ටික ඔයාලට එකතු වෙනවා යාළුවනේ. ඉතින් මම මේක කලින් සඳහන් කරා වගේ ගොඩාක්ම අඩු මුදලක් තමයි දැනට මේක තියෙන්නේ යාළුවනේ. ඉතින් සතවලිනුත් ගොඩක් අඩු ප්‍රමාණයක්. ඉතින් ඉස්සරහට මේකේ මිල වැඩි වෙයි. ඉතින් ඒකින්ද තමයි යාළුවා මේ මෙච්චර ලොකු ප්‍රමාණයක් අපිට මේ ලබා දෙන්න යාළුවනේ. ඉතින් මේ බෝනස් එක විදියට මට ලබා දීපු ප්‍රමාණය මෙතන මේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මගේ සම්පූර්ණ මුදල තමයි දැනට තියෙන බැලන්ස් එක තමයි මෙතන මේ සඳහන් කරලා තියෙන්නේ යාළුවනේ. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන් දවස් ගාන ඇවිල්ලා මෙතන මේ බෝනස් එක කලෙක්ට් කරගන්න යාළුවනේ.
ඉතින් ඊට පස්සේ ඔයාලට යාළුවනේ මෙන්න මෙතන ඔයාලගේ රෙෆරල් කියලා එකක් තියෙනවා. මෙන්න මේක ප්‍රෙස් කරගන්න මේ විදියට. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ රෙෆරල් ලින්ක් එකක් ලබා දීලා තියෙනවා යාළුවනේ. ඉතින් මේ රෙෆරල් ලින්ක් එක ඔයාගේ යාළුවන්ට ලබා දීලා ඒ යාළුවෝ මේකට ජොයින් කරගන්න. ඉතින් මේක ඔයාලා අනිවාර්යෙන් කරගන්න වෙනවා යාළුවනේ. මේකේ විඩ්‍රෝ එක ගද්දි මම ඒක ඔයාලට කියන්නම්. ඉතින් මෙන්න මේක ඔයාලගේ සෝෂල් මීඩියා වල ගෲප් වල ෂෙයා කරලා යාළුවෝ මේකට ගෙන්න ගන්න යාළුවනේ. ඉතින් යාළුවෝ මේකට ගෙන්න ගන්න තාම යාළුවගෙනුත් ඔයාලට මෙයාලා සඳහන් කරලා තියෙන invite and get pens කියලා. ඉතින් මේකටත් ඔයාලා USD 5ක වගේ මුදලක් ඔයාලට ලබා දෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් ඒකින්ද මේකිනුත් ඔයාලට ලොකු coin ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක කරන්න වෙනවා යාළුවනේ. අපි මේක withdraw එක ගද්දි ඒක කතා කරමු. ඉතින් දැන් ඔන්න ඔය විදිහට තමයි අපිට මේකේ earn කරගන්න තියෙන්නේ යාළුවනේ මේ boot එකේ. ඉතින් අපි දැන් බලමු withdraw එක කරන්නේ කොහොමද කියලා යාළුවනේ. ඉතින් ඔයාලට පේනවා මෙතන මේ withdraw කියලා option එකක්. ඉතින් මම මේක දැන් press කරන්නම් මේ විදිහට. ඉතින් මෙතන මෙයාලා සඳහන් කරන යාළුවනේ referral 13 දෙනෙක් ඕනි කියලා මේක withdraw එක ගන්න. ඉතින් වෙන කිසිම දෙයක් මෙයාලා ඉල්ලන්නේ නැහැ මේ coin ප්‍රමාණය අපිට ලබා දෙන්න. ඉතින් මෙතන මෙයාලා ඉල්ලන්නේ මේ referral 13 දෙනෙක් අවශ්‍යයි කියලා. කියන්නේ අපිට මේක withdraw එක ගන්න. ඉතින් ඔයාලට යාළුවනේ ලොකු ප්‍රමාණයක් නේ referral 13ක් කියලා කියන්නේ. ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදරම ෆෝන් දෙක තුනක් ඇති. ඉතින් ඒ වගේ හරි ඔයාලට මේකට දාගෙන ඉතින් මේ 13 දෙනෙක් හොයාගන්න එච්චර අමාරු වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේක පැහැදිලි කරගන්න අවශ්‍ය නම් ඉතින් මේ වීඩියෝ එකත් එක්කම ඔයාගේ referral link එක share කරන්න ඔයාලගේ group වල. ඉතින් එතකොට පුළුවන් ඔයාලට ඒ ඔයාගේ referral link එක හරහා යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඉතින් ඒකට ඔයාලා මේ වීඩියෝ එක පාවිච්චි කරන්න යාළුවනේ. ඒක කිසි ප්‍රශ්නයක් නැති. මේ වීඩියෝ එක එක්ක ඔයාගේ referral link එක share කරලා ඔයාලට පුළුවන් මේකට යාළුවෝ ගෙන්න ගන්න. ඒකින්ද බය වෙන්න දෙයක් නැහැ. මේකෙත් මම පැහැදිලිව කියලා තියෙන හින්දා එයාලට මේ වීඩියෝ එක බැලුවට පස්සේ මේක ගැන අවබෝධයක් එයි. ඉතින් එතකොට ඔයාලට පුළුවන් මේකට යාළුවෝ ගෙන්න ගන්න. ඉතින් ඒකින්ද ඔයාලා කැමති නම් මේ වීඩියෝ එකත් එක්කම මේක share කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ මෙතන මේ අපි referral 13 ආවට පස්සේ යාළුවනේ අපිට පුළුවන් trust wallet එකට මේකේ withdraw එක ගන්න යාළුවනේ. ඉතින් මම ඔයාලට වීඩියෝ එකට කලින්ම පෙන්නුවා මේකේ withdraw එක දෙනවා කියලා. ඉතින් ඒකින්ද ඔයාලට බය නැතුව මේකේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මට වීඩියෝ එක හම්බ වුණ ගමන් මම මේක ඔයාලට දැනුවත් කරන්න මේ වීඩියෝ කරේ පොඩි වීඩියෝ එකක්. ඉතින් ඔයාලා මේකේ වැඩ පටන් ගන්න. ඉතින් මම මේකේ withdraw එක දානකොට අනිවාර්යෙන් withdraw වීඩියෝ එකත් ඔයාලට ගේන්නම්. එතකොට ඔයාලට සම්පූර්ණයෙන් පැහැදිලි වෙයි. ඉතින් මේක trust wallet එකට කිසිම ප්‍රශ්න නැතුව ගන්න පුළුවන්. payment proof උත් බැලුවා. ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ පටන් ගන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් මම චූටි වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් ඔයාලට මුලින් මේක අඳුන්වලා දෙන්න. ඉතින් withdraw වීඩියෝ එකේදී මම ඊටු දේවල් ටික සම්පූර්ණයෙන් ඔයාලට කියන්නයි යාළුවනේ. හරි ඉතින් වීඩියෝ එක මම මේ විදිහට ඉවර කරන්නම්. මම හිතනවා ඔයාලට මේක earn කරගන්න විදිය එතකොට withdraw එකට අවශ්‍ය හැමදේම පැහැදිලි වෙන්නේ නැති කියලා. ඒකෙන්ද වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. ඔයා තාමත් විසිල් පංච අපිත් එක්ක එකතු වෙලා නැත්නම් දැන් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතුවෙන bell icon එක all කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එක දාපු සෙනින් notification නම් මාර්ගයෙන් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ට මේ තුරු දැනගන්න මේ වීඩියෝ එක මතකද share කරන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇති වෙන ගැටලු හැමදේම මතකද පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියන මතක් කිරීමත් එක්ක එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.